කොහොමද Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. වෙනද විදිහට අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 30 වෙනි පාඩම තමයි අද මම මේ විදිහට ඔයාලට ගෙනහැර දක්වන්න සූදානම් වෙන්නේ. ඉතින් මුලින් නම් එකතු වෙන්නේ මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මේ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ lesson 1 ඉදන්ම බලන්න කියලා. මොකද lesson 1 වලදී මම පැහැදිලි කරනවා මෙතෙන්දී මොකක්ද වෙන්නේ කියන එක බොහොම විස්තරාත්මකව. ඉතින් සරලව කිව්වොත් මම මෙතෙන්දී කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි දන්නවා English TV series, movies, English dramas, English cartoons මෙන්න මේ දේවල් වලින් මම ඒ conversation ඒ dialogues වලින් මම තෝරා ගන්නවා ඉංග්‍රීසි කතාවේදී වැදගත් වෙන phrases වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයන් මම තෝරා ගන්නවා ඔයාලට. එතකොට ඔයාලට තියෙන්නේ ඒව සිංහල තේරුමත් එක්ක මම කියලා දෙනවා. ඒවා පොතක් මේන්ටේන් කරගෙන යන්න ඒව සටහන් කරගනිමින්. ඊට පස්සේ ඒ conversation වලින් ගන්නේ phrases නැත්නම් sentences නැවත නැවත කියවන්න ඒක කටපාඩම් කරත් කමන්නේ මට අදහස අනුව. එහෙම කියවුවහම ඔයාලා තුල ලොකු වචන ප්‍රමාණයක් ඔයාලට එකතු වෙනවා. ඉතින්දී ඔයාලා එදිනෙදා කතා කරනකොට අදාළ තැන්වලදී මේ දේවල් ඇප්ලයි කරගන්න කියලා තමයි මම ඉල්ලා සිටින්නේ. ඉතින් මේ විදිහට දිගටම ඔයාලා කරගෙන ගියොත් ඔයාලා ළඟ ලොකු වචන ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න ගියාම ලොකු අමාරුවක් ඇති වෙන්නේ නැහැ කියලා මම 100% විශ්වාසයුතුව කියනවා. ඉතින් මේ විදිහට දිගටම කරගෙන යන්න මාත් එක්ක රැඳී සිටින්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මෙන්න මෙහිම අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවක් මේ විදිහට මේ channel එක හරහා කරනවා කියන එක නොදන්න අයටත් දන්වන්න. එහෙනම් අපි පටන් ගමු අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 30 වෙනි පාඩම මේ විදිහට. හරි. අපි බලමු අද දවස තුලත් මම සුපුරුදු පරිදි මේ වාක්‍ය ඛණ්ඩයන් එහෙම නැත්නම් මේ වාක්‍යයන් 20ක් කතා කරනවා. ඉතින් මේ 20 සටහන් කරගෙන සිංහල තේරුමත් එක්ක මේ සරල වාක්‍ය ඉඳන් සංකීර්ණ වාක්‍ය දක්වා මම ඔයාලට කරලා තියෙනවා. අපි බලමු අද දවස තුල මොනවද කරන වාක්‍යයන් කියලා. හරි. පළවෙනි sentence එක. There's just a couple of things I wanted to say. There's just a couple of things I wanted to say. මට කියන්න ඕන වුණු කාරණා කීපයක් තියෙනවා. මට කියන්න ඕන වෙච්ච කාරණා කීපයක් තියෙනවා. There's just a couple of things I wanted to say. මට කියන්න ඕන වෙච්ච කාරණා කීපයක් තියෙනවා. කොහොමද අපි කියන්නේ? There's just a couple of things I wanted to say. My secretary will be out for a couple weeks. My secretary will be out for a couple weeks. ඒ කියන්නේ මගේ secretary නැත්නම් මගේ ලේකම් සති කිහිපයකට එළියට යනවා. My secretary will be out for a couple weeks. I didn't tell anybody that I knew you. මම ඔයාව දන්නවා කියලා කාටවත් කිව්වේ නැහැ. මම ඔයාව දන්නවා කියලා කාටවත් කිව්වේ නැහැ. Who doesn't like me? කවුද මට කැමති නැත්තේ? කවුද මට කැමති නැත්තේ? Who doesn't like me? Don't make me do this again. මට මේක නැවත කරන්න ඉඩ තියන්න එපා. ඉඩ දෙන්න එපා. මට මේක නැවත කරන්න ඉඩ තියන්න එපා. I don't like my voice like this. මගේ voice එකට මම මේ විදිහට මගේ voice එකට මම කැමති නැහැ. සාමාන්‍යයෙන් ඒක අපි දැන් මොකක් හරි දෙයකට කෑ ගහලා තියෙනවා නම් එතෙන්දී කියන්න පුළුවන් don't make me do this again. මට නැවත ආපහු මේක කරන්න ඉඩ තියන්න එපා. I don't like my voice like this. මගේ වගේ voice එකට මේ විදිහට මේ වගේ මගේ voice එකට මම කැමති නැහැ. හරි අපි ආයි බලමු there's just a couple of things I wanted to say. මට කියන්න ඕන වූ කාරණා කීපයක් තියෙනවා. My secretary will be out for a couple weeks. මගේ secretary මගේ ලේකම් සති කිහිපයකට එළියට යනවා. I didn't tell anybody that I knew you. මම ඔයාව දන්නවා කියලා මං කාටවත් කිව්වේ නැහැ. Who doesn't like me? කවුද මට කැමති නැත්තේ? Don't make me do this again. I don't like my voice like this. මට නැවත මේක කරන්න ඉඩ තියන්න එපා. මම මේ විදිහට මගේ voice එකට කැමති නැහැ. හරි. ඊළඟට බලමු. This is all your fault. මේ ඔක්කොම ඔයාගේ වැරද්ද. This is all your fault. මේ ඔක්කොම ඔයාගේ වැරද්ද. This was supposed to be like the greatest day of my life. මේක මගේ ජීවිතේ උතුම්ම දවස වෙන්න තිබුණා. මේක මගේ ජීවිතේ උතුම්ම දවස වැදගත්ම
නියම දවස වෙන්න තිබුණා. මේක මගේ ජීවිතේ උතුම්ම දවස වෙන්න තිබුණා. I have been waiting for this just as much as you have. මම ඔයා වගේ තමයි මමත් මේ දවසේ නතුරු මේ දේ සදා මමත් බලාගෙන හිටියා. I have been waiting for this just as much as you have. මමත් ඔයා වගේ තමයි මේ වෙනුවෙන් බලාගෙන හිටියා. What's he doing in my section? What's he doing in my section? මොකද්ද ඔහු කරන්නේ මගේ කොටසේ? මගේ section එකේ මොකද්ද ඔහු කරන්නේ? What's he doing in my section? මොකද්ද ඔහු කරන්නේ මගේ section එකේ? Who did you have lunch with? කායකද ඔයා lunch එක ගත්තේ? Who did you have lunch with? කායකද ඔයා lunch එක ගත්තේ? This is all your fault. මේ ඔක්කොම ඔයාගේ වැරද්ද. This was supposed to be like the greatest day of my life. මේක මගේ ජීවිතයේ උතුම්ම දවස වෙන්න තිබුණා. This was supposed to be like the greatest day of my life. මේක මගේ ජීවිතයේ උතුම්ම දවස වෙන්න තිබුණා. I have been waiting for this just as much as you have. මමත් මේ ඔයා වගේ තමයි මමත් මේ වෙනුවෙන් බලාගෙන හිටියා. I have been waiting for this just as much as you have. මමත් ඔයා වගේ තමයි මේ වෙනුවෙන් බලාගෙන හිටියා. What's he doing in my section? මොකද්ද ඔහු කරන්නේ මගේ කොටසේ? මගේ section එකේ මොකද්ද ඔහු කරන්නේ? Who did you have lunch with? කායකද ඔයා lunch එක ගත්තේ? හරි අපි බලමු ඊළඟ කොටස. I just have to know one thing. I just have to know one thing. මට දැනගන්න ඕන එක දෙයක් විතරයි. I just have to know one thing. මට එක දෙයක් විතරයි දැනගන්න ඕන. I don't know what else to say. මන් දන්නේ නැහැ වෙන මොනව කියන්නද කියලා. I don't know what else to say. මන් දන්නේ නැහැ වෙන මොනව කියන්නද කියලා. Nobody could steal me from you. කාටවත් බෑ ඔයාගෙන් මාව උදුර ගන්න. Just because I am friends with her doesn't make me any less friends with you. ඇයත් එක්ක මම යාළුවනා කියන එකෙන් අදහස් වෙන්නේ නැහැ මේ මම ඔයත් එක්ක තියෙන යාළුකම අඩු වුණා කියන එක අදහස් වෙන්නේ නැහැ. I would do anything for you. මම ඔයා වෙනුවෙන් ඕනම දෙයක් කරන්න. හරි. I just have to know one thing. මට එක දෙයක් විතරයි දැනගන්න ඕන. I don't know what else to say. මම දන්නේ මම මොනවද කියන්න ඕන කියලා. මම දන්නේ මම වෙන මොනව කියන්න ඕනද කියලා. Nobody could steal me from you. කාටවත් බෑ මේ ඔයාගෙන් මාව උදුර ගන්න. Just because I am friends with her doesn't make me any less friends with you. මොකද මේ මම අය එක්ක යාළු වුණා කියන එකෙන් අදහස් වෙන්නේ නැහැ ඔයත් එක්ක තියෙන යාළුකම අඩු වෙනවා කියන එක. I would do anything for you. මම ඔබ වෙනුවෙන් ඕනම දෙයක් කරන්න. හරි. බලමු අද දවසට තියෙන අවසන් වාක්‍ය පහ. I just thought the two of us should hang out for a bit. මම හිතුවේ අපි දෙන්න මේ ටිකක් මේ එකිනෙකා ගැවසෙන් hang out කරනවා කියන්නේ පොඩ්ඩක් එකිනෙකා එක්ක පොඩ්ඩක් මේ කාලය ගත කරන්න ඕන. I just thought the two of us should hang out for a bit. මම හිතුවේ මේ ටිකක් අපි දෙන්න මේ පොඩ්ඩක් මේ අඳුර ගන්න ඕන එකිනෙකා අඳුරගත යුතුයි. අපි දෙන්නට පොඩ්ඩක් කාලය ගත කරන්න ඕන එකිනෙකා. We have never really talked. අපි කවදාවත් ඇත්තටම හරියට කතා කරලා නැහැ. අපි කවදාවත් හරියට කතා කරලා නැහැ. I can't believe that this whole time we thought he hated us. මට විශ්වාස කරන්න බෑ මෙච්චර කාලයකට අපි හිතුවේ ඔහු අපිට වෛර කරා කියලා. ඔහු අපිට අකමැති වුණා කියලා තමයි අපි හිතුවේ. We told each other everything. අපි එකිනෙකාට හැමදේම කියනවා. What have I not told you? මොකද්ද මම ඔයාලට කියලා නැත්තේ? What have I not told you? මොකද්ද මම ඔයාලට කියලා නැත්තේ? I just thought the two of us should hang out for a bit. මම හිතුවේ මේ අපි දෙන්න චුට්ටක් එකිනෙකා මේ හඳුනාගත යුතුයි. එකිනෙකා පොඩ්ඩක් කාලය ගත කළ යුතුයි. අපි දෙන්න මම හිතුවේ මේ පොඩ්ඩක් ටික කාලයක් අපි දෙන්න මේ පොඩ්ඩක් එකට කාලය ගත කළ යුතුයි. We have never really talked. අපි කවදාවත් හරියට කතා කරලා තිබුණේ නැහැ. I can't believe that this whole time we thought he hated us. මට විශ්වාස කරන්න බෑ මෙච්චර කාලයකට අපි හිතුවේ ඔහු අපිට වෛර කරා කියලා. We told each other everything. අපි හැමදාම
හැමදේම එකිනෙකා අතර අපි එකිනෙකාට හැමදේම කියා ගන්නවා. What have I not told you? මොනවද මම ඔයාලට කියලා නැත්තේ? What have I not told you? මොනවද මම ඔයාලට කියලා නැත්තේ? හරි. ඉතින් ඔය ටික තමයි අද දවසේ අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාවේ අපිට ඉගෙන ගන්න තියෙන වාක්‍යයන් 20. මේ වාක්‍යයන් 20 අපිට වැදගත් වෙනවා අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරනකොට. ඉතින් මේව පාඩම් කරගන්න හොඳට මේ පොත මේන්ටේන් කරගෙන පාඩම් කරගන්න. ඉතින් අලුතෙන් නම් එකතුනේ මුලින් ඉඳන්ම ලෙසන් 1 ඉඳන් මේ දක්වා සෑහෙන ප්‍රමාණයක් sentences phrases කරලා තියෙනවා. ඉතින් ඒව පොතේ සටහන් කරගන්න. නැවත නැවත ඒක කියවන්න. එතෙන්දී ඔයාලා එදිනදා කතා කරනකොට ඒ දේවල් අදාළ තැන්වලදී ඇප්ලයි කරගන්න. ඉතින් මේ විදිහට අපි දිගටම කරගෙන යමු. එහෙනම් මාත් එක්ක දිගටම රැඳී සිටින කියලා මම ඔයාලගේ බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් මගේ channel එක subscribe කරන්න නම් subscribe කරන්න, දන්න අයට share කරන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් මගේ Learn English with Harshi Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහින් ඔයාලට follow කරන්න පුළුවන්. එහෙනම් මොන හරි message එකක් තියෙනවා නම් ඒ page එකට දාන්න පුළුවන්. එහෙනම් අපි නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.